දින 21 සම්පූර්ණ වෙච්ච වටු කිකිළිය 200ක් ඉන්නවා. මෙයාලට දවස් 18 මම රැනිකට් වැක්සින් එක දීලා තියෙන්නේ. ඊට අමතරව මේ දක්වා ඇන්ටිබයොටික් දෙකකුයි, ඒ කියන්නේ ගනාඩික්සිල් එකයි එන්ට්‍රොකෙයා එකයි දීලා තියෙනවා. ඊට අමතරව චික්ටොනික් එකයි ජීප්‍රොමින් එකයි විටාස්ට්‍රෙස් එකයි දීලා තියෙනවා. ඊට අමතරව ඉපදිච්ච පළවෙනි දවසේ ග්ලූකෝසුත් දීලා තියෙනවා. ඊට අමතරව ආයෙ දීලා තියෙන්නේ කෑම එක මම සතියක් බ්‍රොයිලර් බූස්ටර්, ඊට පස්සේ ඊගාව සති දෙක චික් ස්ටාර්ටර් දීලා තියෙනවා. ප්‍රීමා කම්පැනි කෑම තමයි දීලා තියෙන්නේ. ඉතින් මෙතන කිකිළියෝ ඉන්නවා 200ක් තෝරපු අය. ඔයාලා ලංකාවේ කොහේ වුණත් ඔයාලට වටු ෆාම් එකක් හදන්න අයිඩියා එකක් තියෙනවා නම් අපිට කතා කරන්න. අපි ආසන්නම නගරෙට ට්‍රාන්ස්පෝර්ට් කරලා දෙනවා. සතෙකුට රුපියල් 10ක් වගේ තමයි යන්නේ ට්‍රාන්ස්පෝර්ට් එකට. එතකොට මේ 200ම හොයා ගන්න ඕන නම් ට්‍රාන්ස්පෝර්ට් එකට රුපියල් 2000ක් හෝ ඊට අඩු ගාණක් තමයි යන්නේ. මේ සතෙක්ගේ මිල රුපියල් 400ක් වෙනවා. කිකිළිය තෝරලා නිසා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න, මං නම්බර් එක යටින් දාලා තියන්නම්.